නැත්තම් පාරක් පාරක් හම්බුනේ තැන් වල නවත්තන්න බෑ මට. නෑ මෙහෙම මේ වගේ කෙලින් පාරක් ගියාම මචං ඇඩ්වෙන්චරස් ගතියක් නෑ නේ. ඒකයි මේ ඩීටුවස් දාන්න. හරිද? මං කියන්නේ පාරකට ආපු ගමන් නවත්තලා බලන්න ඕනේද? නෑ නෑ නවත්තලා බලන්නේ මේ උඹලා එනවද අබෝම එනවද කියලා. ඒක මේ මම ඩීටුවස් දැක්කොත් දානවා හොඳේ. ඩීටුවස් වල තමයි ෆන් එක.